ගයිස්, ඉතින් ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ ස්ටෙෆන් ටෙක් YouTube channel එකේ ගේන අලුත් ව්ලොග් එකක් එකකින්. අද මම YouTube channel එකේ ගේන දෙවෙනි ව්ලොග් එක. අද අපි දන්සලක් දෙන්න යන්නේ. අපි බලමු දන්සල වැඩ කොහොමද වෙන්නේ කියලා. අපි දැන් යන්නේ මේ අතන මේ දන්සල දෙන්න තැන පොඩ්ඩක් සුද්ධ කරගන්න. මේ පේන අය මෙතන නුනු ඇකඩමි YouTube channel එකේ අයිතිකාරයා ඉන්නා. එයාගේ ලින්ක් එක මං දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. එයාත් බ්ලොග් එකක් කරනවා. එයාගේ බ්ලොග් එකත් අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. ඉතින් අපි එතන අස් කරන තැනට ගිහිල්ලා සෙට් වෙමු. හරි ගයිස්, අපි ආව මේ එතන අස් කරන්න තියෙන මේ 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 මෙහෙ උතන නෙමෙයි නේද එන්නේ? අතන දෙන්නේ. මේ අර අතන අර මේ ඔයාලට පේනවා ඇති මේ ත්‍රී වීල් එකක් තියෙන්නේ එන්නේ. ඒ හරි ඉස්සරහා දෙන්නේ. මේ එතන දැන් පොඩ්ඩක් අස් කරන්න ඕනේ. මේ අපේ යාළුවෙක් පාර පැන ගන්න බැරුව ඉන්නවා. අතෙන්ට වෙලා ඉන්නවා. මේ එන අපි ඒ කොහෙද යන්නේ? හරි ගයිස්, අපි ඒතර අස් කරන්න පටන් ගමු එහෙනම්. අපි යන ගමන් ඉන්නේ. අපි අතන අස් කරලා ආවා. දැන් මේ සේවා මේවා ටික ගේන්න යන්නේ. මේ බයිසිකලේ පදින එකාට හරියට බයිසිකලේ මේ බටකොළ නුනු බටකොළ ආච්චි කෙනෙක් කියලා. හැබැයි බිම යන්නේ. උඩ යන මන්තරේ මතක නෑ. උඩ යන මන්තරේ මතක නෑ. අපි දැන් මේ ඉස්කෝලේට ආව මෙතන මේ මේසයක් ගන්න මේ ව්ලොග් එක කන්ටිනියු කරන්න කියලා හිතුණා. එතන මේ අස් කරලා ඉවර වුණාට පස්සේ දැන් මේ මේසයක් ගන්න කියලා ආවා. මේසයක් ගත්තා නේ? ආ අර දොරවල් නැහැ ඉතින් ඇත්තටම කිව්වා. හරි ගයිස්, අපි මේසයක් උස්සමු. ක්ෂණික ඉස්කෝලේ. මේ අපේ ඉස්කෝලේ නෙමෙයි ආවේ, අපේ මේ ග්‍රවුන්ඩ් ඉස්සරහදී ඉස්කෝලේට ආවේ. එතන මේසයක් ගන්න පිටිපස්සෙන් පැන්න. මේකෙන් දෙකක් විතර අල්ලගන්න. ආලෝක. නෑ නෑ, මේ ඇත්තටම කිව්වොත් මේ අපි දන්න ඇන්ටි කෙනෙක් කතා කරලා ගෙන මේ මැඩම්ට කියලා ගත්තා. මේ මේසයක් ගත්ත හැකි. මේ එහෙනම් අපි මේ මේසයක් උස්සලා සෙට් වෙන්නම්. මේක තනි අතින් උස්සන්න බෑ. එහෙනම් එතෙන් කන්ටිනියු කරන්න. බයි. මෙතන කෝප්ප ගෙනල්ලා තියෙන්නේ. මේ අයිසුත් තියෙනවා. මේ හින වෙලාවකට පස්සේ දැන් මේ සරුවත් එක හදලා තියෙන්නේ. කෝප්ප තව තියෙනවා. මොකෝ තත්ත්වේ? ඔයාට මොකද හිතෙන්නේ? තත්ත්වය අවුල් නේ. ඉතින් මේ පේන පොඩි වැස්සකුත් ආ, අපි කොතනද වැස්සේ එතන පොඩි පොඩි වැස්සක්. අපි කොතනද වැස්සේ එතන අර මිනි කැප්ෂන්ට වගේ. දැන් නම් පෑවුවා ඉතින් අවුලක් නෑ. මේ එහෙනම් දන්සල දැන් සෙටප් කරන ගමන් දන්සල දෙද්දි හම්බ මේ අපි දන්සල දෙන අතර මේ මූ මේ අයියලා ටික රේස් එකක් දුවන්න යන්නේ. අර මගේ යාළුවෙකුත් රේස් එකක් දුවනවා. ඉතින් එයාට බෑ, එයාට බෑ කියලා දැනගෙන දුවන්න යන්නේ කමක් නෑ. හරි ඉතින් ගයිස් දැන් එහෙනම් පටන් ගමු. Get set ready go. Guys වැඩක් නෑ. කවුද ඉන්නේ? ආ අනිත් පැත්තටත් එනවා. මෙන්න මේ ගයිස් මෙයාලා අනිත් පැත්තට එනවා. ඒ ඔයාලට පේනවා ඇති. පේන්නේ නැතුව ඇති කමක් නෑ. පේන ඇති. මේ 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 මෙයාලා හෙන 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 රේස් කාරයෝ කියලා හිතන් ඉන්නේ ඉතින්. කමක් නෑ. මං බයිසිකලේ ආයේ ගැම්මට. හරි ගයිස් මේ ඩාන්ස් එක දුන්නා. දුන්න ටික නම් වීඩියෝ කරගන්න බැරුව ගියා. මේ ඔයා දානවානේ. හරි මං දානවා. හරි එහෙනම් අදල ව්ලොග් එක ඉවරයි. එදා වගේ ගියා. හරි එහෙනම් ගුඩ් බයි. Good bye. Thanks for watching..